පුරුෂාධිපත්‍යයේ පෞරාණික රහස. ශදාරා වජ්‍රා. පුරුෂයන්ගේ ජවය හා ප්‍රාණවත්භාවය රැක ගැනීමට මහා බල සම්පන්න වාජීකරණ ඖෂධ වට්ටෝරුවකින් සකස් කරලා තියෙන ශදාරා වජ්‍රාවල තියෙනවා ඖෂධ වර්ග 11ක්. ඉතින් ප්‍රධානම ඖෂධ වෙන්නේ අශ්වගන්ධ, වැල් පෙනෙල, ඒ වගේම බින්තල් අල. ඉතින් මේ ඖෂධ වර්ග 11ක සුසංයෝගයෙන් ශදාරා වජ්‍රාවලට පුළුවන් පුරුෂයන්ගේ ලිංගික ශක්තිය වැඩි කරන්න. ඒ වගේම ප්‍රාණවත් භාවය හා ජවය වැඩි කරන්න. ඉතින් ශුක්‍ර ධාතු වර්ධනය කරලා පුෂ්ටිමත් භාවය වැඩි කරන්නත් මේ වජ්‍රා එකට පුළුවන්. ඒ වගේම මාංශ පේශි වල ශක්තිමත් භාවය වැඩි කරලා ශක්තිය වැඩි කරන්න පුළුවන්. ශරීරයට හා මනසට සැනසීමක් ලබා දෙන්නත් පුළුවන්. ඉතින් මේ ශදාරා වජ්‍රා භාවිතා කරන්න හරිම ලේසි. කරන්න තියෙන්නේ මේ ඖෂධීය පවුඩර් එක, එහෙම නැත්නම් ඖෂධීය කුඩු එකෙන් තේ හැඳි එකක් මද රස්නේ වතුර හෝ එළකිරි වලට දාලා හොඳින් දිය කරලා රාත්‍රියේ නිින්දට පෙර පානය කරන්න. ඉතින් මේ ශදාරා වජ්‍රා භාවිතා කරලා ඔබගේ ජවය, ඒ වගේම ප්‍රාණවත් භාවය වැඩි කරගන්න පුළුවන්.